ගොඩක් දෙනෙක් හැමදාම වගේ අපෙන් මැසේජ් දාලා අහන ප්‍රශ්නයක් තමයි කොහොමද ඔයාලගෙන් Koko Pay එකෙන් Payeezy එකෙන් ප්‍රොඩක්ට් එකක් රවුටර් එකක් ඕඩර් කරන්න කියලා. ඉතින් අද ඔයාලට කියලා දෙන්න යන්නේ අන්න ඒක කරන්නේ කොහොමද කියලා. මේ ගොඩක් කට්ටිය දන්නේ නෑ. ඉතින් මේක බලා ගන්න. එතකොට ලේසියෙන් ඕඩර් එකක් දාන්න පුළුවන් වෙයි. මුලින්ම ඔයාලට බයි කරන්න ඕන ප්‍රොඩක්ට් එකට යන්න ඒ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ ලෝඩ් වෙන පේජ් එකේ මෙන්න මේ යට තියෙන buy now button එක නෙමෙයි, buy it now button එක නෙමෙයි, ඊට යටින් තියෙනවා buy with Koko and Payeezy කියලා බටන් එකක්. අන්න ඒ බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ලෝඩ් වෙන පේජ් එකේ යටට ගිහිල්ලා buy now, buy it now button එක ක්ලික් කරන්න. අන්න ඊට පස්සේ ඔයාලගේ ඇඩ්‍රස් ඩීටේල්ස් ඔක්කොම ටික ෆිල් කරලා මෙන්න මේ යට තියෙනවා පේමන්ට් ඔප්ෂන් එක Koko Pay එහෙම නැත්නම් Payeezy. මේ දෙකෙන් එකක් සිලෙක්ට් කරලා නෙක්ස්ට් කරලා ඔයාට ලේසියෙන්ම ඕඩර් එක දාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ Koko Pay එකෙන් Payeezy එකෙන් පේ කරලා අපේ වෙබ්සයිට් එකෙන් ඕඩර් එකක් දාන්නේ කොහොමද කියලා මෙච්චර කල් දන්නේ නැතුව හිටියේ නම් මේ වීඩියෝ එක ඔයාලට උදව්වක් වෙයි කියලා අපි හිතනවා.